ඔයාලට පේනවා ඇති මේ ගේට්ටුව පිහිටලා තියෙන හරියටම ගිනි කොන දිශාවේ. එතකොට සාමාන්‍යයෙන් ගිනි කොන දිශාවේ මුල්ලටම තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක පාදයකට වැහැලත් නෑ. එහෙමනම් මේ දොරටුවෙන් කවදාවත් ඔයාලට සුබ, ඒ කියන්නේ ගේට්ටුවෙන් සුබ ප්‍රතිඵලයක් නම් ගන්න හම්බෙන්නේ නෑ. මේ ගෙදරට එන මුදල් ඉතුරු වෙන්නෙත් නෑ. මුදල් ටික යනවා. ඒ වගේ දේවල් අත්දකින්න තියෙනවනේ. එහෙම තියෙනව නේද? එතකොට ඒ දියුණුවක් නෑ. එහෙනම් මේ ගේට්ටුව පොඩ්ඩක් වෙනස් කරන්න. මේ වෙනස් කරන තැන මම කියන්නම්, පුළුවන් නම් මේක වෙනස් කරගන්න. දැන් මෙහෙම ගත්ත එකපාරට වාහනයක් දාන්නත් බෑනේ. මෙතන තියෙන ගැප් එක හින්දා. ඒ නිසා මෙන්න මේ හරියට මම මේ කියන්නේ මෙන්න මෙතනට මේ ගේට්ටුව දාන්න. මේ හරියට ගන්න. එතකොට ගිනි කොනේ දිශාවේ තියෙන දෝෂේ මග ඇරිලා යනවා. හරිද? ඊට පස්සේ තව ගැටලුවක්. එතකොට මහත්තයා මේ ටිකට නේ? ඔව්, මෙන්න මේ මොකද්ද මේ ගහේ මෙහා පැත්ත. මෙන්න මේ අඹ ගහයි මේ ගස් දෙක අතරේ දාගන්න බලන්න. එතකොට ඔය තියෙන ගැටලුව යනවා ඈ. ඒක තමයි කරන්න ඕනේ. ඊළඟට මෙන්න මෙතන ඒ කියන්නේ මෙන්න මේ නිරිත කොන. පේනවා ඇති දැන් මේ සාමාන්‍යයෙන් වාස්තු විද්‍යාවේ වැදගත්ම දිශාවක් තමයි නිරිත කියන්නේ. එතකොට නිරිත යම් විදිහකට පීඩාවකට පත් වෙනවා කියන්නේ ගෙදර ඉන්න ස්ත්‍රී පක්ෂයට හොඳ නෑ. මේ ගෙදර නෝනා අසනීපෙන් කියලා මං කිව්වේ ඒකයි. එයාට දියවැඩියාව තියෙනවා කියලා කිව්වනේ. එහෙම දේවල් ඒ ඇති වෙන්න හේතුවක් වෙනවා. එහෙමනම් මේ නිරිත කොන ඉඩමේ ඔයාලගේ කොටස අර පැත්තට දීලා මෙතන ටොයිලට් වලක් දැම්මා. ඒ ටොයිලට් වල දැම්මෙන් ගොඩාක් හොඳ නෑ, විශේෂයෙන් බඩේ ආශ්‍රිත රෝග තත්ත්වයන් පවා ඇති වෙන්න පුළුවන්. එහෙම තියෙනවද? එහෙම තාම නම් එහෙම අපිට දැනගන්න. ඔව්. එතකොට මෙන්න මෙතන ඊළඟ ටොයිලට් වල. මේ දෙකම හොඳ නෑ. ඉතින් මෙතනදි වෙන්නේ ගොඩාක් මුදල් ආකර්ෂණය කරන එක සම්පූර්ණ නැති වෙනවා, ඉතුරු කරගන්න බෑ. සත පහක් බැංකුවක නම් නැතුව ඇති. තියෙනවද? නෑ. ඒ නිසා ඒ ටික වෙනස් කරගන්න ඕනේ. මෙන්න මෙතන හදාගන්න. අනික නිරිත එල් හැඩයකට මෙහෙම දීපු එකත් හොඳ නෑ. ඒකත් දෝෂයක් බවට පත් වෙනවා ඈ. ඒ ටික මේ හදාගන්න ඕනේ. ඊළඟට අපි බලමු මේ ගේ ඇතුලේ විස්තර ටික මම කරන්නම්.